දවසක් කියලා පිළිගන්නවා අදත් MRZS YouTube channel එකට. ඉතින් අද අපි ඔයාලට ගෙනල්ලා තියෙන්නේ social media වලින් කොහොමද සල්ලි හොයන්නේ කියලා. ඉතින් මේක social media app එකක්ම තමයි. අතරම Facebook වගේ app එකක්. මේ app එකේ නම තමයි Bitscene. ඉතින් මේක ලංකාවේ කෙනෙක් හදපු app එකක්. ඉතින් මේකේ තියෙන විශේෂත්වය තමයි ඔයාලට ඔයාලා දාන comment වලට, like වලට, post වලට හැම දෙයකටම ඔයාලට points හම්බ වෙනවා. ඉතින් ඒ වගේම තමයි ඒ හම්බ වෙන points ඔයාලට bank account එකට සල්ලි විදිහට හරව ගන්න පුළුවන්. ඉතින් මේ සල්ලි හොයන app එකක් ගැන තමයි අද මේ video එක. හුඟක් අය මේ app එක ගැන දන්නවා. ඒත් එයාලට තියෙන ලොකුම डिस्क्रिप्शन लिंक दिखाला रिजिस्टर इट पास उड़ीम दागन पुलवा Bitscene.com की वेबसाइट इतने क्लिक कर लाटे आना इत पास आट मे वे सैट दाकिन पुलवा एक क्रिएट न्यू अकाउंट की ऑप्शन का इतने क्लिक कर लागे साइन अप की टॉपिक मे वे फिल कर फॉर्म में आके ना ඉතින් ඔයාලට මුලින්ම දීලා දෙන්නේ first name එකයි last name එකයි fill කරගන්න. ඉතින් ඒකට ඔයාගේ නමේ ඔයා use කරන කොටස් දෙකක් add කරගන්න පුළුවන්. හරි. මේ විදියට ඔයා fill කරගෙන ඊට පස්සේ ඔයාලට දීලා තියෙන්නේ email address එක fill කරන්න. ඉතින් ඔයා මේකට පාවිච්චි කරන ඔයාගේ ඕනම email එකක් දෙන්න පුළුවන්. මම මෙතනට මගේ email එකත් මේ විදියට fill කරගත්තට පස්සේ ඔයාගෙන් ඊළඟට ඉල්ලන්නේ මේ Bitscene account එකට password එකක්. ඒ වගේම ඊළඟට ඉල්ලනවා ये पासवर्ड कंफर्म करें मेतन हम स्ट्रांग पासवर्ड दिन वड़ा हाई वाड़क पासवर्ड मेतन दिन बोला मैं पासवर्ड दागा हर मे विद्य फील कर पास इलांगे जेड इक मेल फीमेल की थिंग वागे जेड मेतनी सिलेक्ट करना पुलवा इलांट अणिवाड़े अर्थमा पल्ले दीलती ई एक्सेप द टर्म्स एंड प्राइवेसी पॉलिसी की टिक मार्क दीला रजिस्टर बटन का क्लिक करने का इट पास वाट उड़ी कोलपाटी वी हैव सेंट यू एन ईमेल प्लीज चेक योर इनबॉक्स स्पैम टू वेरीफाई युअर ईमेल इतिंग अभी गील पल ईमेल ए वगे ईमेल का अभी लतीन वील इतनी दंग पेन तीन मेतन आप Bitscene अभी लतीन ईमेल एक इतिंग अभी अतल गील पल कोई वगे तीन गेला इतनेट पेन Bitscene की लोको अब इमेल तीन कंफर्म इमेल के नील पाट बटने का इतने क्लिक कर गूगल इतने इमेल के कंफर्म की बटन क्लिक कर लस्ट आप मेन मे वे इंटरफेस का इतने अकाउंट का हर इट हर विधि अभी क्रिएट कर हर ඉතින් අපි බලමු කොහොමද මේකේ ප්‍රොෆයිල් එකට ප්‍රොෆයිල් පිච්චර් සෙට් කරගන්නේ කොහොමද ආගේ ප්‍රොෆයිල් එක හරියටම හදාගන්නේ කියලා. ඔයාලට පේනවා මෙතන උඩම තියෙනවා බෙල් අයිකන් එකට එහා පැත්තේ කුංචි ඉරිකෑලි තුනක්. ඉතින් ඒ ඉරිකෑලි තුනට ඔබලා අපිට පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් නේම් එක රුසිත් හේෂන් කියලා තමයි මම මෙතන දීලා තියෙන්නේ. ඉතින් එතනට ඔයාගේ නේම් එක ඔයා දීපු නේම් එක ඔයාලට පෙන්වනවා. ඉතින් ඊට යටින් තියෙනවා පොයින්ට්ස් කියලා එකක්. ඉතින් මේ පොයින්ට්ස් වලින් මෙතන නම් බිඳුවයි කියලා තින්නේ. अभी इस कथा कर पॉइंट्स के मुना गया मित्र अभी अलू तक उठा खत पींदा ताम अभी पॉइंट्स बिंदु एक अभी इस कथा कर प्रोफाइल का दी मे की आटम तीन लुकआउट की लगा इवे मीटूडी तीन सैटिंग्स की लगा इतनी सैटिंग्स वोट गिहा अभी मुड़म पे यूज सैटिंग की टॉपिक वागे नाम पे वागे प्रोफाइल पिच पे मित्र प्रोफाइल पिच दिंदे प्रोफाइल पिच पे ඉතින් මුලින්ම අපිට පේන්න තියෙන්නේ ජෙනරල් කියන ඔප්ෂන් එක. ඉතින් ජෙනරල් කියන ඔප්ෂන් එක දැන් සිලෙක්ට් වෙලා තියෙනවා. ඉතින් ඒක මොනවද තියෙන කියලා බලන්න අපිට ඇට්ට ස්ක්‍රෝල් කරලා යන්න යන්න ඕන. ඔයාගේ ප්‍රොෆයිල් එක ගැන විස්තර. යූසර් නේම් එක තියෙනවා. ඒ වගේම මම දාපු ඊමේල් එක තියෙනවා. ඒ වගේම ඔයාට ෆෝන් නම්බර් එක ඇඩ් කරන්නත් පුළුවන්. ඔයාට තියෙනවා ඊළඟට බර්ත් ඩේ එක ඇඩ් කරන්න, ඒ වගේම කන්ට්‍රි එක ඇඩ් කරන්න, ඒ වගේම ජෙන්ඩර් එක ඔයා කලින් ඇඩ් කරපු එක මෙතනට ඇවිල්ලා තියෙනවා. ඉතින් ඔයාට මෙතනින් මේ හැමදේම චේන්ජ් කරගන්න පුළුවන්. අපි යමු ඊළඟ සෙටින්ග්ස් එකට.
सेटिंग वाले इलाग दिए ने प्रोफाइल किए ने एक दिया अभी प्रोफाइल किए ने का तेरु हमें हरी दें प्रोफाइल किए ने इन्हें का सिलेक्ट करा दिए ने अभी तो पहले हमारा प्रोफाइल सेटिंग के ला टॉपिक के आते एक का फिल करने लेवल दिया दिए ना इधर में तो ने फर्स्ट नेम में का लास्ट नेम में को आप खाली फॉर्म में को फिल कर दी दाब फर्स्ट नेम में का लास्ट नेम में का मेतने वर्ड पे ना ये वाकी मॉड बोला अबाउट मी इतने तमंग ना विस्तार आप मेतने डान और अगर ने केटी हंदी नहीं मां मेतने अबाउट मी के ने के वाटे डान बोलवा ये वाकी मतलब मैं वाई में लोकेशन ने को आर डान बोलवा इधर पास से वाट बोलवा स्कूल लगे डान स्कूल की लिपर के ने ना वाट बोला कंप्लीटेड के ने एक टिक मार्क कर डाला इतना पुरोगे ने अन्न इतना वर्किंग एट वहाँ कोहे द वैध कराने याला उदाहरण को दिया थे ना वहाँ एप्पल केला इकनर एप्पल समाग में ना एप्पल केला टाइप करने के लिए तमें याला केला दिए ने इतना वहाँ वैध करने था ना नेम में को आटा में था ना वर्किंग एट के लिए देना पुलवा ये वाके मुँह आगे वेबसाइट टक तीनों ना ये वेबसाइट के लिंक के में तेंते देना पुलवा ये वाके मुँह आटे रिलेशनशिप पे का वाके रिलेशनशिप पे का कोई भी दिया थे वहाँ सिंगल दे इन रिलेशनशिप दे मैरिड दे एंगेज दे केला අපිට මෙතනින් සිලෙක්ට් කරන්න පුළුවන්. ඉතින් ඒ දේවල් කරගෙන පල්ලෙහා තියෙනවා සේව් කියලා නිල් පාට බටන් එකක්. ඉතින් ඒක අනිවාර්යෙන් ක්ලික් කරන්න නැත්නම් ඔයාගේ සෙටින්ග්ස් එකක්වත් සේව් වෙන්නේ නැහැ. හරි. ඊළඟට අපි යමු ඊළඟ සෙටින්ග් එකට. ඊළඟට ඔයාලට තියෙන්නේ security කියන සෙටින්ග් එක. හරි. අපි security කියන එකට ගියොත් එහෙම ඔයාලට පේන්න දෙනවා එතන ඔප්ෂන්ස් හතරක් අපිට දීලා තියෙනවා. ඉතින් privacy කියන එකට අපි ගියාම ඒක අපිට දෙන්න පුළුවන් who can follow me. ඒ වගේම who can message me ඒ වගේ ගොඩක් ඔප්ෂන්ස් වලට දීලා තියෙනවා මේ විදිහට ඔයාලට සිලෙක්ට් කරගන්න පුළුවන් ඉතින් එකින් එක මම විස්තර ගන්න යන්නේ නැහැ මොකද ඔයාලට මේක කියවුවහම සාමාන්‍යයෙන් තේරුම් ගන්න පුළුවන් normally user friendly විදිහට තමයි මේ app එක හදලා තියෙන්නේ ඉතින් අපි ගිහිල්ලා ඉන්නේ මෙතන වෙබ්සයිට් එකේ මොකද app එක මේ දවස්වල busy නිසා පොඩ්ඩක් sign වෙන්න අපහසුතාවයක් දක්වන නිසා ඉතින් ඔයාලට මේ විදිහට ප්‍රශ්න ටිකක් තියෙනවා ඉතින් මේ ප්‍රශ්න වලට उत्तर दिनों के अनुवाद प्रोफाइल के निकाम में टिकट के हदी हदी आना होगी नहीं इतने मैं देवल उत्तर ला वाट पाले आते ना नील पाट सेव बटन का क्लिक करा ना पासवर्ड वर्ल्ड ग्यार पास से अब इट पेन दिनों चेंज पासवर्ड की ना टॉपिक के काते क फिल करा ना फॉर्म में का इतने मैं देना करंट पासवर्ड डला वो खालीन दी लती पासवर्ड डे का टाइप करा ना ओ ना ये वाके मो आलूतें देना पासवर्ड डे का මෙතන ටයිප් කරනවා වගේම තමයි රිපීට් පාස්වර්ඩ් වල ඔයා ඒ අලුතෙන් ටයිප් කරපු පාස්වර්ඩ් එකම ආයෙත් නිවැරදිව ටයිප් කරගන්න ඕන. ඉතින් security option එකේ අපිට තවත් කොටස් දෙකක් තියෙනවා. ඉතින් මේ දෙක ගැන මම වැඩි කතා කරන්න යන්නේ නැහැ. අපි යමු ඊළඟට social links කියන එකට. social links වලට ගියාට පස්සේ මේකත් කලින් වගේම scroll කරලා පහළට යනගම අපිට පේනවා social links කියන topic එකත් එක්ක අපිට फिल कराना फॉर्म में दी रहती है वैसे वहाँ के फेसबुक लिंक का फेसबुक लिंक का मैं तेरे दान पुलांगे वाके मैं वहाँ के ट्विटर इन वाला वहाँ ट्विटर लिंक का दान पुलांग वी कांटेक्ट लिंक का दान पुलांग लिंक एडिंग लिंक का दान पुलांग ये वाके मैं इंस्टाग्राम लिंक का वहाँ यूट्यूब चैनल करना ना वहाँ के ए यूट्यूब चैनल के लिंक का मैं तेरे दान पुलवा इतनी एक खाली वाके मैं सेव कर करना ना ඊළඟට අපි යමු डिजाइन के ना डिजाइन के ना ගියාම අපිට තෝරගන්න තියෙන්නේ avatar and cover කියන එක इतने सिलेक्ट करें मे वगे इंटरफेस लिंक एवट एंड कवर की टॉपिक के कट फील करवट एंड कवर मे टॉपिक के कत्ते फील करवागे प्रोफाइल पिक्चर का कवर फोटो मित्र एवट की लगे वागे प्रोफाइल पिक्चर का वगे कवर की लगे ඔයාගේ කවර් ෆොටෝ එක. ඉතින් ඔයා FB, ඉතින් ඔයා දැන්ටම Facebook පාවිච්චි කරන කෙනෙක් නම් ඔයා අනිවාර්යෙන් දන්නවා මේ ඇවට එකයි කවර් ෆොටෝ එකයි කියන්නේ මොකද්ද කියලා. ඉතින් ඒක පාඩ පල්ලෙහා සේව් බටන් එකෙන් සේව් කරගන්න පුළුවන්. ඉතින් ඒකත් ඔයාට පල්ලෙහා සේව් බටන් එකෙන් සේව් කරගන්න පුළුවන්. ඊළඟට ඔයාට තියෙනවා බ්ලොග් ඩියුස කියලා ඔප්ෂන් එකක්. ඉතින් ඒක අපි සිලෙක්ට් කරාට පස්සේ ඔයාට මෙන්න මේ වගේ इंटरफेस दकीन पुलवामे अतर मेतन वाट नो मेबर्स टू शो की बात ब्लॉक कर लाने वाणूत अकाउंट खदाट खाऊ फ्रेंड्स लातना है ब्लॉक यूसर्स लातना है इतवा पुलवाम एक सामान्य दिया
එහෙනම් මම ඒක ගැන වැඩි කතා කරන්න යන්නේ ඊළඟට අපි යනවා notification settings වලට notification setting වලට ගියාම ඔයාලට පුළුවන් මෙතනින් දකින්න ඒකේ දුවාට තෝරන්න තියෙනවා කවුරු හරි මගේ post එකට like කරොත් ඒක මට notify කරන්න ඒ කියන්නේ මට notification එකක් එවන්න කියන අදහස තමයි මේකෙන් කියවෙන්නේ ඉතින් මේ විදිහට කවුරු හරි මගේ post එකකට comment කරොත් කවුරු හරි මගේ post එකක් share කරොත් ඒ වගේම මාව follow කරොත් මගේ page එක like කරොත් මේ වගේ ගොඩක් දේවල් අපිට සිලෙක්ට් කරගන්න පුළුවන්. ඉතින් ඔයාලට කැමති විදිහට ඔයාගේ ප්‍රොෆයිල් එක හදාගන්න තමයි මේ අවස්ථා මේ ඇප්ලිකේෂන් ඔයාලට දීලා තියෙන්නේ. ඉතින් ඒකත් ඔයාලට මෙතනින් පල්ලෙහා save කියන බටන් එක ඔබලා save කරගන්න පුළුවන්. ඊළඟට අපි යමු verification කියන option එකට. Verification කියන option එකේදී ඔයාලට තියෙන්නේ username කියන එකේදී ඔයාගේ username එක දෙන්න පුළුවන්. ඒ වගේම තමයි message එක. ඔයාලට මොකක් හරි message එකක් දෙන්න තියෙනවා නම් ඒ message එක මෙතන type කරන්න පුළුවන්. ඒ වගේම තමයි ඔයාගේ පාස්පෝර්ට් එකේ හරි ID එකේ හරි ෆොටෝ එකක් අප්ලෝඩ් කරන්න වෙනවා. ඒ වගේම ඔයාගේ ෆොටෝ එකකුත් අප්ලෝඩ් කරන්න වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතන පල්ලෙහා තියෙන්නේ send කියලා බටන් එක. ඒ කියන්නේ app එකේ developers-ලට මේක යනවා. ඊට පස්සේ ඔයාව verify කරනවා. ඊට පස්සේ අපිට තියෙන්නේ earnings කියන tab එක. ගොඩක් කට්ටිය මේ tab එකට එනකන් හරිම අසහනෙන් බලන් ඉන්න ඇති. ඉතින් මේක තමයි හුඟක් කට්ටියට වැදගත්ම ටැබ් එක. ඉතින් අපි ගිහිල්ලා බලමු මොනවද තියෙන්නේ කියලා. ඔව් ඒකේ අපිට තියෙනවා සිලෙක්ට් කරගන්න කොටස් දෙකක් my affiliates my points. ඒ දෙක තමයි වාර දීලා තියෙන්නේ දැනට. ඉතින් my affiliates කියන එකට අපි ක්ලික් කරලා බලමු මොකද වෙන්නේ කියලා. ඉතින් මේකේ දිහාට දකින්න පුළුවන් ඔයාගේ ප්‍රොෆයිල් පිච් එක වගේම ඊට යටින් දීලා තියෙනවා your affiliate link is කියලා. කොළපාටින් තියෙන මේ link එක copy කරලා කාට හරි paste කරාට පස්සේ ආයෙ link එකෙන් අතුල් වුණාට පස්සේ ඔයාට points ගණක් add වෙනවා. ඒ වගේම තමයි ඒකේ නම ඔයාගේ referral user කෙනේ. පල්ලෙහා තියෙන share to කියන option එක භාවිතා කරලා ඔයාගේ social media වලට ඔයාට share කරගන්න පුළුවන්. වැඩි කතා නැතුව ඊළඟට අපි යමු my points වලට. my points කියන option එක අපි තෝරගත්තාට පස්සේ ඔයාට පේන්නේ තියෙනවා මෙතන my points. ඔයාට පොයින්ට්ස් හම්බෙන්නේ කොයි විදිහටද කියන එක තමයි මෙතනින් ඔයාලට පෙන්වලා තියෙන්නේ. ඔයා කාගේ හරි පෝස්ට් එකකට කමෙන්ට් කරොත් ඔයාට පොයින්ට් 10ක් හම් වෙනවා. ඒ වගේම තමයි ඔයාට පොයින්ට් 15ක් හම් වෙනවා අලුතෙන්ම පෝස්ට් එකක් ක්‍රියේට් කරාම. ඒ කියන්නේ පෝස්ට් එකක් අප්ලෝඩ් කරාම. ඒ වගේම තමයි ඔයා කාගේ හරි පෝස්ට් එකකට රියැක්ට් කරොත් එහෙම ඔයාට හම් වෙනවා පොයින්ට් 5ක්. අලුතෙන් බ්ලොග් එකක් ඔයා පටන් ගත්තොත් ඒකට ඔයාට පොයින්ට් 15ක් හම් වෙනවා. ඉතින් මේ විදිහට තමයි ඔයාට පොයින්ට්ස් හම්බෙන්නේ. ඉතින් ඊළඟට අපි කතා කරමු my information ගැන. my information වලට ගියාම ඔයාට තියෙන්නේ තමන්ගම informations download කරගන්න විදිය. ඉතින් my information කියලා වෙනම option එකක් තියෙනවා. ඒ වගේම post, ඒ වගේම page, groups, friends. මේ options වලින් ඔයාට පුළුවන් ෆයිල් එකක් විදිහට generate කරලා මේ දේවල් වල details download කරගන්න. ඊළඟට අපි යමු delete account වලට. හරි දැන් ඉන්නේ අපි delete account වල. ඔයාගේ account එක සම්පූර්ණයෙන්ම delete කරලා දාන්න පුළුවන් කිසිම අමාරුවක් නැතුව. ඉතින් මෙතන current password කියන එක දුන්නහම ඒ කියන්නේ කලින් දාලා දෙන password එක දැන් තියෙන password එක type කරාට පස්සේ පල්ලෙහා තියෙන නිල් පාට delete button එක click කරපු ගමන් ඔයාගේ account එක delete වෙනවා. ඉතින් ওই විදිහට තමයි මේ app එක user friendly විදිහට හදලා තියෙන්නේ. ඊළඟට අපි බලමු කොහොමද ෆ්‍රෙන්ඩ්ස්ලා ඇඩ් කරගන්නේ, ඒ වගේම කොහොමද කමෙන්ට් කරන්නේ ඒ දේවල් ටික. ඉතින් ඔයාලට මෙතන ගෙදරක් වගේ එකක් පේනවා. ඉතින් ඒක home button එක. ඒ button එක click කරාට පස්සේ ඔයාලට පුළුවන් ආයෙත් ඔයාගේ home page එකට යන්න. මෙතන උඩම ඔයාලට පේන්න තියෙනවා ඔයාගේ profile picture එකත් එක්ක දාන ලකුණක්. ඇත්තටම Facebook පාවිච්චි කරපු වෙන නම් හොඳටම දාන්න. ඒ තමයි story share කරන option එක කියලා. ඉතින් ඔයාලට මෙතන ඉතින් මෙතන ඔයාගේ profile picture එකයි name එකයි පෙන්වන තැන තමයි ඔයා post upload කරන්න පාවිච්චි කරන option එක වෙන්නේ. ඉතින් ඒ වගේම පහළට පහළට scroll කරන් යද්දී අපිට පේන්න තියෙනවා එක එක නදාපු videos. ඉතින් ඒවට මෙන්න මේ like කරන්න පුළුවන්. ඒ වගේම මෙතනින් comment කරන්න පුළුවන්. ඇත්තටම මේක සාමාන්‍ය Facebook account එකකටම සමාන විදිහට හදලා තියෙන්නේ. මොකද ගොඩක් user friendly නොවන නිසා. ඒ වගේම මේ වගේ ෆොටෝස් නම් ලයික් කමෙන්ට් ඒ වගේම ෂෙයා කරන්න අවස්ථාව දීලා තියෙනවා. ඉතින් මෙන්න මේ විදිහට තමයි ඔයාලට මේ ඇප් එකෙන් ගෙනල්ලා තියෙන්නේ.
यूसर फ्रेंडली विदिहट तमयि मेक ऐत्तरम वेडपेन्ने इतिन ओयाट पेन्न तियेनवा मेतन पॉइंट्स वल कलिन बिंदुवयि तिब्बे एत अपि अतन लाइक दापुवा हिंदा අපිට ඇවිල්ලා තියෙනවා දැන් පොයින්ට් 10ක්. ඉතින් ඔයා රෙෆර් කරනවා නම් කාට හරි, ඒ කියන්නේ ඔයා ලින්ක් එක යවලා කවුරු හරි ඔයාගේ ලින්ක් එක හරහා ඇතුළට આવුත් එම ඔයාට වැඩි ගාණක් පොයින්ට්ස් හොයා ගන්න පුළුවන්. ඉතින් මේ විදිහට පොයින්ට්ස් හොයලා. ඉතින් ඔන්න පළවෙනි පාර්ට් එක ටිකක් දිග වීඩියෝ එකක් අපි අරගෙන ආවා. ඇත්තටම ගොඩක් හොඳ ඇප් එකක් ගැන කෙටියෙන් ඔයාලට කියන්න යවනුනේ. ඉතින් ඒ ඇත්තටම කියනවා නම් ඒක ටිකක් දිගට ඇදුනත් කමන්නේ හොඳ දැනුමක් ඔයාලට එන්නේ නැති කියලා හිතනවා. මේ වීඩියෝ එක බලලාට මේ ඇප් එක ගැන මොනවද හිතන්නේ, ඒ වගේම අපේ අඩුපාඩු මොනවද, අපිට හදාගන්න තියෙන මොනවද පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් විදියට දාන්න. ඒ වගේම තමයි වීඩියෝ එක හොඳ නම් අපිව subscribe කරන්න, like කරන්න, යාළුවන්ටත් බලන්න share කරන්න. එහෙනම් මේ වගේ තවත් වැදගත් වීඩියෝ එකකින් ආයෙත් හමු වෙමු.